Welcome Anju and Saji. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. අපි දැන් යන්නේ කොහටද? rooftop එකට ගිහින් එන්න. යම් බලන්න මෙහෙම. Third floor. අනේ මට අද ෆෝල් එකට එන්න බැරුව ගියානේ ඒකයි දැන් මේ ආවේ. හපන් හපන්. චූටි බබ්බත් එක්ක අපි ආවේ. ලස්සනයි නේ රැට? එතුමාත්‍යා. අදන්නේ සසවින් ඉන්නෝනේ අපි. මේ රැට පූල් එක. ඔයා ඉන්නවම මෙතන වාඩි වෙනවද? බෑනේ. මෙතන තියෙන්නේ බා එකනේ. ඔව්. දෙන්නේ. I think මේ හරි ලස්සනයි නේද අනේ? පූල් එක තියෙනවා. අද මොකක් හරි ෆන්ක්ෂන් එකක් නේ? ඔව් ෆන්ක්ෂන් එකක් තිබිලා තියෙනවා. තිබිලා තියෙන ඉවරද? ඉවරයි. ඔව් පුටුවා දින ඉවරයි. ඒක හවස තමයි ෆන්ක්ෂන් එක පටන් ගත්තේ. අපි ස්කූල් එකේ ඉන්න වෙලාවේ. Okay. Nah, kapan Ready? Ito natin yung lasan na. Api dahil yan ko harda. අපි ඩවුන් ෆ්ලෝර් එකට යන්නේ. Oh. ඉතින් guys අපි ඕන ground floor එකට ආවා. මේ ඔයගොල්ලන්ට පේන්නේ වම් අත පැත්තේ ඉස්සලා වලට පෙවුනේ එතන තමයි buffet එක arrange වෙන්නේ. ඉතින් ඊට අමතරව මේ තියෙන්නේ hotel එකේ front එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් lighting එහෙම තමයි දැන් ඔයගොල්ලන්ට මේ පේන්නේ. ඇත්තටම රැයට මාර ලස්සන vibe එකක් තියෙන තැනක් තමයි මේ hotel එක. ඉතින් අපිත් මේ වෙලාවේ කොමෙට් ටික පැත්තකින් තියලා ආව චුට්ටක් මේ එළිය පහළිය ලස්සන බලන්න. ඉතින් මෙතන මේ ඔයගොල්ලෝ පේන්නේ හෝටල් එක සම්පූර්ණයෙන්ම කොල් වගේද කියලා. ඉතින් ඊට අමතරව මෙතන තියෙන විශේෂ දෙයක් තමයි ලස්සන නයිට් වයිබ් එකක් පේනවා මෙතන ලස්සනට මෙන්න වතුර. ඒකේ තියෙන 아무තු ලස්සන ආර්ට් එකකට මේ වතුරේ හැදෙන්නට යන එක හරි ලස්සනයි. ඉතින් මේ එතෙන්ට වෙලා ඒක බලන්න පුළුවන් මේ ඒක හරි ලස්සනයි. ගොඩක් වෙලා මේක තියෙන සාමාන්‍ය මොකක් හරි විශේෂ ෆන්ක්ෂන් එකක් තියෙන වෙලාවල් වලට වෙන්න ඕනේ මේක තියෙන්නේ. ඉතින් අපිත් එතෙන්ට වෙලා ටයිම් එක ස්පෙන්ඩ් කරා මේ ඒ ලස්සන බල ඉතින්. ඊට පස්සේ බුෆේ එක ඕපන් වුණා. ඉතින් බුෆේ එක ඕපන් වුණාට පස්සේ අපි එතෙන්ට ගියා. මුලින්ම එතන ඉතින් සුප් වර්ග දෙකක් තිබුණා. ඉතින් ඒ දෙකයි ඊට අමතරව එතන බන් වර්ග තිබුණා ඒ ෆස්ට් කෝන් එකේ. ඊට පස්සේ ඉතින් එතනින් පස්සේ වෙනමම මේ ගොල්ලොන්ගේ ආයත් චුට්ටක් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒ ටික. මේ තියෙන්නේ අයි සුප් වර්ග ටික. මේ ඊට අමතරව එතන තිබුණු බන් වර්ග බ්‍රෙඩ් වර්ගත් එතන තිබුණා. ඒ ටිකත් එක්කම මේ තියෙන තවත් සුප් එකක්. ඒගොල්ලෝගේ සුප් වර්ග දෙකක් තමයි තිබුණේ නයිට් බුෆේ එකට. ඊට අමතරව මෙතන ශ්‍රී ලංකන් විදියට ස්ටයිල් එකට කෑම හදනවා වෙනමම. ඉතින් බලන්න ලස්සන ඩෙකරේෂන් එහෙම තියෙනවා. ඉතින් මෙතන ආපල් වලට ලුණු මිරිස් එහෙමත් එතන තිබුණා. ඊට අමතරව අපේ දේශීය කෑම ටික මෙතන බත් වර්ග ඊට පස්සේ අච්චාරු ඊළඟට පරිප්පු මටන් තිබ්බා. ඒ වගේ ඒවත් එක්ක මෙතන වෙනමම වයිබ් එකක් විදිහට මේ ගොල්ලන්ට පෙන්නේ මුරුංගා ඔය විදිහට මේ දේශීය කෑම තිබුණා වෙනමම කෝණ එකක. ඊට අමතරව ඉතින් බාබකියු වගේ දේවල් ඊළඟට මෙතන මෙන්න මේ අයිටම් වර්ග තිබුණා. ඉතින් ඕගොල්ලන්ට පේන්නේ එදා දවස බුෆේ එකේ තිබුණු දේවල් තමයි ඕගොල්ලන්ට අපි මේ විදියට අරගෙන එන්නේ. ඉතින්
මෙතන මෑෂ් පොටැටෝ ඊට පස්සේ ෆ්‍රයිඩ් කරපු වෙජිටබල් ඊට අමතරව පීසා වර්ග දෙකක් එහෙමත් මෙතන තිබුණා. ඊට අමතරව මීට් වර්ගත් තිබුණා එතනදී ගන්න. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඒවා කැමති විදිහට බෙදාගෙන කන්න පුළුවන්. ඉතින් ඊට අමතරව බලන්න මේ ලස්සන වෙජිටබල්ස් ටික මම එක වෙනමම ගත්තා. ඉතින් ඊට පස්සේ අපිත් මොකද කරන්නේ සුප් එකෙන් තමයි පටන් ගත්තේ. ඉතින් ඒ ටික බෙදාගෙන ඇවිල්ලා අපිත් හැමින් කෑම ගත්තා. මේ තියෙන ඉතින් මම හරියට කන වෙලාවේ වීඩියෝ එක. ඉතින් ඊට අමතරව අපිට එතන තියෙනවා වෙනම පැස්ටා වර්ග හදලා ඒගොල්ලෝ ඒ වෙලාවෙම සර්ව් කරනවා. ඉතින් ඒකේ මේ තියෙන්නේ ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් එතනින් කැමති එකක් සිලෙක්ට් කරලා ඒගොල්ලන්ට දුන්නාම ඒගොල්ලෝ එතනම හදලා දෙනවා ඔයගොල්ලන්ට. එතන වීඩියෝ එකක් තමයි මේකෙදි මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් ඊට අමතරව තව මේන්ස් වර්ග වලින් මෙතන චිකන් තමයි මම ඔයාලට බෙදාගන්නේ. ඒකත් හරිම රස කෑමක්. මම නම් එකකින් ටිකක් වැඩියෙන් බෙදාගත්තා මේ කන්න ආස හිතුණු නිසා. ඉතින් අන්ලිමිටඩ් බුෆේ එකක් නිසා ඉතින් ඔයගොල්ලෝ කැමති දේවල් වලින් ගන්න පුළුවන් කැමති විදියට කන්න පුළුවන්. මේ තියෙන්නේ මම බෙදාගත්ත ටික. මොකද මම ඒ වෙලාවේ අපි දෙන්නටම සර්ව් කරගන්න එපා. හස්බන්ඩ් ටයිම් මන් ටයිම් මොකද බබාත් හිටපු නිසා අපිට එහෙම කරගත්තේ නැත්නම් අමට එක්කෙනෙක් තමයි ගිහිල්ලා කැම ටික බෙදාගෙන ආවේ. ඊට අමතරව ෆ්‍රයිඩ් රයිස් එකක් නම් තිබුණා. ඒකත් හරිම රසයි. ඉතින් මම නම් ඒකෙනුත් ටිකක් බෙදාගත්තා කන්න. හැබැයි ඉතින් අපේ මල්ලි හස්බන්ඩ් නම් චිකන් වර්ග ඊට අමතරව මේ මීට් වර්ග තමයි ඒගොල්ලෝ ගොඩක්ම ආසාවෙන් කෑවේ. ඊට පස්සේ මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට පේනවා ඒගොල්ලොන්ගේ කොයි විදියටද අතුරුපස ටික නැත්නම් ඩෙසර්ට් ටික සෙට් වෙලා තිබ්බේ කියලා. ඉතින් මේ විදියට තමයි ඒක සෙට් වෙලා තිබ්බේ. ඉතින් ඒ අතරතුර ඒගොල්ලෝ චිල් එකේ සින්දුවකුත් කියනවා එතන දෙන්නෙක් හිටියේ. ඉතින් ඒගොල්ලෝ අපිට සින්දුව අහගෙන නිදහසේ මෙතෙන්ට වෙලා ඩිනර් එක ගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට මම අරන් ආවේ ඒගොල්ලෝ ඉතින් සින්දු කියනවා. අපි ඉතින් ඒකත් බලාගෙන ආසාවෙන් මෙතෙන්ට වෙලා හිටපු එක තමයි. ඊට අමතරව මට ඩෙසර්ට් වර්ගවල විතරයි මෙහෙම ලං කරලා වීඩියෝස් ගන්න කියන්නේ කන වෙලාවේ ගන්න පුළුවන් උනේ. මොකද මම මේක තමයි කියන්නේ මේක එකපාරටම කටේ දාගන්න කනවා. මේ මට මේ අනිත් ඒ වගේ වීඩියෝස් ගේන්න හම්බුනේ නැහැ. මොකද ඒ වෙලාවේ කන වෙලාවේ ටිකක් බිසිනේ. ඒ නිසා නමුත් මේකේ වීඩියෝ එකක් ගන්න පුළුවන් ඉච්ච වෙලාවේ තමයි මම ගත්තේ. ඉතින් මේක ඩෙසර්ට් වර්ග නම් කොටක් තිබුණා. ඒකෙන් එක වර්ග ඉතින් මම ටික වෙනම බෙදාගෙන හිමීට කාලා බැලුවා කොයි වගේ රසද කියලා. ඇත්තටම හරිම රස ඩෙසර්ට් වර්ග තිබුණා. මම මේ කිය කන්නේ මම කාපු එකෙන් ගොඩක්ම රස ඩෙසර්ට් එකක් තමයි මේ කන්නේ කියලා මේක රහයි කියලා මම ඉතින් කියනවා. හස්බන්ඩ් එක කතාවක් දාගෙන කන ගමන් ඉන්නේ. ඉතින් ඕගොල්ලොන්ටත් මෙතෙන්ට ආවහම සලාඩ් කෝන් එකක් වෙනම තියෙනවා. එතකොට ඉතින් හැමදේම අංග සම්පූර්ණ විදිහට මෙතන තියෙනවා. ඉතින් ආවහම ඔයගොල්ලන්ටත් පුළුවන් ඒ අත්දැකීම එක්ස්පීරියන්ස් එක ගන්න. මේන්ස් වර්ග වෙනම තියෙනවා. ඉතින් ඩෙසර්ට් කෝන් එකක් වෙනම යනවා. ඉතින් මේ හැමදේම එතන තියෙනවා. අපිට සමහර දේවල් මග ඇරෙන්නත් ඇති. මොකද එතන බිසි. ඉතින් අපිත් බිසි ගොඩක් වෙලාට අර වෙනදා වගේ නිදහසේ අපිට කෑම ගන්න යන්න එන්න විදියක් තිබුණේ නැහැ බබා හිටපු නිසා. ඉතින් අපි මාරුවට තමයි බුෆේ එකේ රස වින්දේ. ඒ නිසා මම මේක ගැන තමයි ඔයගොල්ලන්ට කියන්නේ. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකක් ගේන්න හරියට පුළුවන් උනේ මේ එකේ විතරයි කියලා. I think ඔයගොල්ලන්ටත් පුළුවන් මේ එක්ස්පීරියන්ස් එක ගන්න. The epitome හෝටල් එක මේක කුරුණෑගලට ටිකක් එහා තියෙන්නේ දඹුල්ල පාරේ. ඒකට ඇවිල්ලා. ඉතින් අපි හෙට උදේට ආයේ බුෆේ එකකින් හම්බ වෙමු. වෙලාව කීයද? 9:45. 9:45. ඉතින් 10 ළඟයි බුෆේ එක 10ට ක්ලෝස් වෙනවා. හැබැයි ඉතින් අපි මේ මොකද බබා හිටපු හින්දා මේ අමාරුයි.
ටිකක් මාරු වෙවි එහෙම තමයි කෑවේ. යනවා එනවා තමයි කෑවේ. දැන් බුෆේ එක ඉවර වෙන්න තව ටිකක් තියෙනවා වෙලාව. ඉතින් අපි දැන් ඔන්න එළියට ආවා. දැන් ඉතින් රූම් එකට යන්නේ. ආයේ හෙට උදේට හම්බෙමු මොකෙන්ද? බස් බුෆේ එකේ. බ්‍රෙක්ෆාස්ට්.